සුබ දවසක් වණක්කම් ටැමිල් සර් YouTube channel එකේ අද පාඩම. නවයේ ශ්‍රේණිය හයවෙනි පාඩම. ස්වාමි විපුලානන්දර් ස්වාමි විපුලානන්දර් පඬිතුමා. සෙයප්පාඩු 1. සෙවිමඩුප්පෝම් වාසිප්පෝම්. සවන් දෙමු කියවමු. தமிழுக்குத் தொண்டாற்றிய அறிஞர்கள் பலர். තමිලුක්කුත් දෙමළ භාෂාවට සේවය සැපයුව විද්වතුන් බොහෝමයක් ඉන්නවා. අවර්හලුක්කුල් ඔවුන් අතුරින් ස්වාමි විපුලානන්දර් ස්වාමි විපුලානන්දර් මුක්කියමානවර් ප්‍රධාන වෙයි. ඉවර් මෙතුමා කාරයිදීවිල් කාරයි දූපතේදී 1892 ආණ්ඩු වසරේදී පිරන්දාර් ඉපදුනේය. ඉවරින් තන්දෙයින් පෙයර් මෙතුමාගේ තාත්තගේ නම සාමිතම්බි සාමිතම්බි. තායාරින් පෙයර් මවගේ නම කන්නම්මෙයි කන්නම්මෙයි. ඉවරුක්කු මෙතුමාට මයිල් වාහනම් එන මයිල් වාහන යනුවෙන් පෙයර් සූට්ටිනාර්හල් නමකින් හැඳින්වුවා. මේ ඉන්නේ ස්වාමි විපුලානන්ද පඬිතුමා. ඉවර් මෙතුමා තමිල් දෙමළ ආංගිලම් ඉංග්‍රීසි වඩමොලි සංස්කෘත භාෂාව ආහිය ආදී මොලිහලෙයි භාෂාවන් කට්‍රාර් ඉගෙන ගත්තා. ආසිරියර් ආසිරියරාහ පයිච්චි පෙට්‍රාර් ගුරු පත්වීමකුත් ලැබුවා. විඥාන මානි පට්ටම් විද්‍යාවේදී උපාධියකුත් පෙට්‍රාර් ලැබුවා. ඉන්දිය මදුරෙයි ඉන්දියාවේ මදුරෙයි තමිල් සංගම් ඉන්දියාවේ මදුරෙයි කියන දෙමළ සංගමයෙන් ඉවරුක්කු මෙතුමාට පණ්ඩිතර් පට්ටත්.